පුරාතන සංස්කෘතියේ මේක සමහර අය විලාසිතාවක්. ඒ මේක නොසලකා හරින්න පුළුවන් ලෙඩක් නෙවෙයි. මොකද අපි දැකලා තියෙනවා සමහරක් අය මේ රෝගී තත්ත්වයේ උත්සන්න වුණාම ඒගොල්ලන්ගේ ශරීරයේ අවයව පවා අහිමි කරගන්න. අද අපි කතා කරන්නේ යන්නේ දියවැඩියාව සම්බන්ධයෙන්. මේක අධ්‍යාපනික වැඩසටහනක්වත් විනෝදාත්මක වැඩසටහනක්වත් නෙවෙයි. මොකද අද මාත් එක්ක මේ සම්බන්ධව කතා කරන්න ඉන්න පුද්ගලයා යම් කාලයක් මේ රෝගයෙන් පීඩා විඳා. ඒත් ඔහු දැන් මේ වෙන විට සෑහෙන නිරෝගී ජීවිතයක් ගත කර. අපි ඔහුත් එක්ක කතා කරලා බලමු. කුමාර් අපි කියන්නේ මුලින්ම ආට මේ දියවැඩියා කියනවා කියන එක අඳුරගත්තේ කොහොමද? මම අඳුරගත්තේ ඉස්සල්ලා වුණා මට දියවැඩියා කියලා ඉස්සල්ලාම මට ඒ වගේ මේ දෙයක් තියෙනවා කියලා මම දැක්කේ නෑ. මේ මට වෙලසනින්ම ආවේ කකුල් කසන්න. මම ගොඩාක් දුරට කකුල් කසන්න පටන් ගත්තා. මම හිතුවේ නෑ මේක මේ දියවැඩියාට මේ කියලා මම දන්නේ නෑ දියවැඩියා මට තියනවා කියලා. මම හිතුවේ ගොඩක් මේස් දාන නිසා සපත් වැඩිපුර මම පාවිච්චි කරන නිසා මට කකුල් කසනවා කියලා. ඊට පස්සේ මාස 3ක් 4ක් ගියාට පස්සේ මට දැනෙන්න ගත්ත මුත්‍රා පිටවීමේ අවශ්‍යතාවය වැඩිපුර සැරෙන් සැරේට විටින් විටට මට යන්න ගත්තා. ඒත් මම ගොඩක් අවධානය යොමු කෙරුවේ නැහැ ඔකට. ඊට පස්සේ මට දැනෙන්න ගත්තා මම ගොඩක් වැට යනකොට මේ පයින් යන නිසා මට ලොකු මාන්සියක් දැනුණා. ඊට පස්සේ වැඩ කරද්දී කැරකිලා ගැතිය දැනෙන්න ගත්තා. ඊට පස්සේ පෙනීම චුට්ටක් දුර පෙනීම චුට්ටක් බොඳ ගැතියට වගේ පේන්න ගත්තා. ඒ කියන්නේ මාස 4ක් 5ක් ගියාට පස්සේ මේ එකින් එකට මේ මට ආපු මේ වික්ෂස් ලක්ෂණවල ඒත් එක්ක මට එන්න ගත්ත කඳුළු එන්න ගත්තා. ඉතින් ඒක තමයි මට වෙලස්සනින්ම දැනුනේ. ගොඩක් මහන්සි ඉඳලා ඉතින් මට ඉතින් වැඩ කරගන්න කැරකිල්ල ගතිය ඉඳලා ඉතින් මට වැඩ කරගන්න බැරි නිසා මම වෛද්‍ය ප්‍රතිකාරයකට යොමු වුණා. දැන් එතනින් තමයි මම දැනගත්තේ මට දියවැඩියාව උච්ච වෙලා කියලා. ගොඩක් 340කට පමණ මට මේ තිබුණා. ඒ දැනගත් වෙලාවේ ඉඳලා එතකොට ඔයා දැනගත් වෙලාවේ ඉඳලා අද වෙනකම් දිගින් දිගටම වෛද්‍ය ප්‍රතිකාර ලබා ගන්නවා හැමදාම ඒ නියමිත බෙහෙත් ගන්නවද? ඔව් මම ඒ ડોක්ටර් මට කියපු කාලේ ඉඳලා මම මාස 3ක් ඒ ප්‍රතිකාරය ගත්තා. ඊන් පස්සේ දැන් නම් ඒ ප්‍රතිකාරය දිගින් දිගට ගන්න මට අවශ්‍යතාවයක් නැහැ. මම හරි ක්‍රමයට පාලනය කරගෙන යනවා. තව එකක් කියන්න අවශ්‍යතාවයක් තියෙනවා මේ සීනි වැඩි කෑමවල් කන්න හොඳ නැහැ අරක කියලා මේක කියලා නැහැ. අපි පුළුවන් ඒ කියන්නේ මම පාලනය කරගෙන කියන නිසා දැන් ඔව් වෛද්‍ය ප්‍රතිකාර වලට අමතරව ඔයා පාලනය කරගන්න ගත්ත උපක්‍රම මොනවාද? ඔයා උපක්‍රම කියන්නේ ආහාර මම ගොඩක් දුරට ආහාර වලින් තමයි මේක වෙනස් කරගත්තා. මම ඉස්සල්ලාම අපේ ගෙවල් වල සාමාන්‍යයෙන් හාල් වල ඉඳලම සීනිනේ ගොඩක්ම කන්නේ සම්බාහාර. සුදු වර්ග හාල් තමයි අපේ ගෙවල් වල වැඩිපුර කන්නේ. මොනවා ළමයි කන්නේ නැති නිසා. ඔව්. ඒ කියන්නේ රතු හාල් කන්න කැමති නැහැ. නාඩු වල කන්න කැමති නැහැ. ඔව්. මම ඒක වෙනස් කරගත්තා. පිට්ටුව රොටි හදාගන්න කුරක් කන් පිටි තමයි මම අපේ ගෙදර පාවිච්චි කරුවේ. ඒත් සමග මම ග්‍රේප්ස් ගත්තේ නැහැ. ග්‍රේප්ස් ගොඩක් හොඳ නැති නිසා ගොඩක් sugar තියෙන නිසා ඒක ගත්තේ නැහැ. වයින් ගත්තේ නැහැ. අරක්කු, බියර් අනිවාර්යෙන්ම අවොයිඩ් කරන්න. අනිත් එක අපේ දේශීය කෑම ගොඩක් තියෙනවා. මුකුත් වෙන්න තියෙනවා. එළවලු වර්ග සම්පූර්ණයෙන්ම හොඳයිනේ. එළවලු වර්ග සම්පූර්ණයෙන්ම හොඳයි. මුකුත් වෙන්න
අනිත් එක ගත්තම අඹරැල්ල අඹරැල්ල කොළ මම කාටවත් දන්නේ නැතු ඇති මේ අඹ දළු කොළත් මම විටින් විට කෑවා ඒකත් ලොකු මේ අඩු කිරීමට ගොඩක් මට ප්‍රයෝජන වුණා අන්තිමේ මම ගත්තේ මේ ඇප්‍රිකට් පළතුරක් අර පොඩි පළතුරක් ඇප්‍රිකට් කියලා ඒකත් ගොඩක් හොඳයි ඊට පස්සේ කෙහෙන් කෙහෙන් මුව තියෙනවා අපේ ගමේ ගොඩක් මේ වතුරේට වතු වල තියෙනවා අරගෙන ගන්න පුළුවන් ඔව් අනිත් එක කුරුඳු පොතු අපි කුරුඳු පොතු හැම හැම දෙයකටම කුරුඳු පොතු පාවිච්චි කරන කුරුඳු පොතු ගොඩක් හොඳයි ඊට පස්සේ මම කරවිල පාවිච්චියට ගත්තා ඕට්ස් පාවිච්චියට ගත්තා කඩල කඩල වර්ග ගොඩක් මම පාවිච්චියට ගත්තා ඒක තමයි ඉතින් මම ඉතින් ඒ අඩු කරගන්න මේ පාවිච්චි කරපු යදාගත්තු දේවල් ඊට ඉස්සර ඊට පස්සේ මට මේ තව එකක් මම කියන්න කැමති මට මේ මේක අඩු කරගන්නට මට ගොඩක් ශක්තිමත් වුණා මගේ පවුලයි අම්මයි ඊට අමතරව විශේෂයෙන් එක්සර්සයිස් ව්‍යායාම මම සාමාන්‍යයෙන් ඉතින් හැමදාම වගේ පැය දෙකක් විතර ඇවිදින පුද්ගලයෙක්නේ ඒ නිසා ඉතින් මට ඒක ඉතින් සාමාන්‍ය දෙයක් ව්‍යායාම මම කිව්වා ස්වභාවික ව්‍යායාමකම මේ ව්‍යායාම කරනවා ගේවත්ත වැඩි මේ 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 මෙවල්ට යන අවශ්‍යතාවය නැහැ අපේ ගේවත්තෙම තියෙන සෑහෙන ව්‍යායාම ගන්නෙ ඔව් ගේවත්ත සුද්ධ කරන්න ගස් කපන්න මේ ගාඩු වෙලා දාන්න අතු ගන්න මේ ඒක මේ බඩු ගන්න යන්නේ එකක් ව්‍යායාම ඒකයි නේ අපි ආදියට ඉතින් මේ සීනි දාන්නෙම නැතුව පාවිච්චි කරනවා වෙන්නත් ඇති හරි දැන් අපි හිතන්න විශේෂ දවසක් එනවා ඔයාලා පාටි එකකට එහෙම යන්න වෙනවා පාටි එකදී ගිහිල්ලා ඔයාලට මේ ජූස් එකක් බොන්න බැරිද එහෙ තියෙන මේ ආහාර කන්න බැරිද අනිත් එක ඔයා ඉන්නේ විදේශ රටක ඒක මේ තියෙන මේ ආහාර පුරුදුත් එක්කලා ඉතින් ඔයාලට මේ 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 සංස්කෘතියේ මේ සංස්කෘතියේ ඉන්න බැරි අනිවාර්යෙන්ම සීනි වැඩි කෑම වලින් මේ මේ රටවල් වල ගොඩක්ම අපිට දකින්න තියෙන්නේ ඔව් ඒක එහින්දා මේ මට මේ මම දැන් හොඳයි නේ මට සීනි නෑනේ සම්පූර්ණෙම නෑනේ ඔව් එහින්දා මම වෛද්‍ය ප්‍රකා ඒකත් එක්ක ප්‍රතිකාරත් එක්ක මේ මට ආස කරන වෙලාවකට ඉතින් මේක කන්න බැරි කමක් නෑ පුළුවන් මම කනවා අයිස්ක්‍රීම් කනවා මේ ටොපි කනවා චොක්ලට් කනවා ඉස්සර කාපු එකට වඩා ගොඩක් අඩුවෙන් කන්නේ අදින් කනවා කියන්නේ නිතරම කන්න මට ආස වෙච්ච වෙලාවකට නේ අයිස්ක්‍රීම් එකක් බොන්න ඒක එහෙම මේ කන්නේ නැහැ එතකොට ඔයාගේ මේ සීනි මට්ටම වෙනස් වෙන එක මට නම් දැනෙන්නේ නැහැ හරි එතකොට මේ අවසාන වශයෙන් බලාගෙන ඉන්න ප්‍රේක්ෂකයාට මොනවද කියන්නේ මට කියන්න කැමති මේ ලෙඩක් ලෙඩක් තියනවා කියලා අපි මානසික වැටෙන්න අවශ්‍යතාවයක් නැහැ ලෙඩක් මම ලෙඩෙක් කියලා සමහර අය ගොඩක් මට ලෙඩ තියනවා කියලා මානසික වැටෙනවා ඒකෙන්ම ලෙඩ භාගයක් වැඩි වෙනවා ඒ හින්දා ලෙඩ තියනවා ගැන බය වෙන්න දෙයක් නැහැ හරියට ප්‍රතිකාරය ගත්තොත් ඒක සෝල්ව් කරගන්න පුළුවන් හරි ඊසි මේ සීනි කියලා සමහර අය මේක ගන්නෙත් නැහැ වඩා දුරට මානසික වැටිලා ඔව් ඒ වගේ ඒ වෙනි තත්ත්වයට ඔයගොල්ලෝ යන්න එපා හරි ලේසි අපේ ගමේම තියෙනවා ගොඩක් මේ කෑම වර්ග ගන්න ටැබ්ලට්ස් වලට අමතර යනවාට වැඩි අපේ මේ ගෙවල් වල තියෙන කෑම වර්ගවලින් තමයි පාලනය කරගන්න පුළුවන් ගොඩක්ම අපි ගොඩක් සීන් කෑම වලින් පාවිච්චි කරන්නේ වයිටින් මම කියන්නේ ගෙවල් වල ඉඳන් සීන් කෑම ගොඩක් පාවිච්චි කරන්න නැතුව
මේ අපේ දේශික කෑමවලට යොමු වෙනවා.